මේ ජීවිතේ ප්‍රශ්නවලට උත්තර හොයන එක එකේ විපාක දෙකක් තියෙනවා. එකක් තමයි මේ ජීවිතේ ප්‍රශ්නේ විසඳෙනවා. අනිත් එක තමයි නිවන පිණිස ප්‍රඥාව මෝරනවා. බුදුරජාණන් වහන්සේ සංසාරේ ප්‍රඥා පාරමිතාව පිරුවා කියලා කියන්නේ ජීවිතයේ අභියෝග හමුවේ ඒවට උත්තර හොයලා තියෙනවා. දැන් මේ ප්‍රශ්නවලට උත්තරයක් හොයාගන්න එක සමහර වෙලාවට බෝධිසත්වෝ අවුරුදු 7 දින් කරලා තියෙනවා. ඔය සමහර ප්‍රඥා පාරමිතාවේ ජාතක කතා තියෙනවා අවුරුදු 7යි. ඒකට වයස උත්තර දෙනවා. ඔය දැන් ගාමිණී ඡණ්ඩ ජාතකයේ එහෙම රජකම් කරන්නේ අවුරුදු 7න්. අවුරුදු 7 වෙනකොට සියලු රාජ්‍යයේ ප්‍රශ්න වලට උත්තර හොයන්න පුළුවන් ඒ ළමයාට. බුදුරජාණන් වහන්සේ වදාලා ඒ අවුරුදු 7 එවැනි නුවණ ධර්මය අවබෝධ කරන ප්‍රඥාව බවට පත් වුණා කියලා. නිසා අපේ ජීවිතේ ප්‍රශ්න වලට උත්තරයක් අපි හොයාගන්න එක ඇතුළෙන් ධර්මය අවබෝධ කරන්න යම්කිසි නුවණක් ඒ තුලින් මෝරනවා. ඉතින් අද අපි කතා කරන්නේ ප්‍රශ්න වලට උත්තරයක්. ඒ කියන්නේ ප්‍රශ්න වලට උත්තරය තමයි මේ මැරෙන්නේ නැතුව ජීවත් වෙන එක. දැන් ඔයාලගේ අදහස මොකද්ද? ඔයාලා ප්‍රශ්න වලට උත්තරයක් කරගන්නවා ජීවත් වෙන්නේ නැතුව මැරෙන එක. නමුත් මතක තියාගන්න ප්‍රශ්නයකට උත්තරයක් මැරෙන්නේ නැතුව ජීවත් වෙන එක. අපි මේක සාකච්ඡා කරමු. මෙන්න මෙහෙම හිතන්නකෝ. බුදුරජාණන් වහන්සේ වදාළ ඉස්සර වෙච්ච ජීවිතයක විස්තරයක්. ඒ කියන්නේ මුවන්ගේ අතරක් තියෙනවා කිව්වා දැන් අපිට මෝ එක්ක අපි ජීවත් වෙලා නැහනේ. එතකොට ඒ ජීවිතේ දන්න අවබෝධ කරපු කෙනෙක් වෙන්න ඕනේ. විස්තර දැනගන්න බුදුරජාණන් වහන්සේ දන්න අවබෝධ කරපු කෙනෙක්. දන්නා කෙනෙක් දකිනා කෙනෙක්. බුදුරජාණන් වහන්සේ වදාලා මුවරෑනක ප්‍රධාන මුවා කියන්නේ එතන මුවන්ගෙන් ඉන්නවකෝ ප්‍රධානියේ. එතකොට මේ ප්‍රධානියා මුව මායම් කියලා එකක් දන්නවා කියෝ. ඒක යාට පුළුවන්කෝ අනිත් අයට පුහුණු කරන්න. ඉතින් මුවාගේ නැගණිය ඇවිල්ලා මුවාට කියලා තියෙනවා මුව රජුරවන්ට අපේ පුතාට මුව මායම් උගන්වන්න. ඊට පස්සේ කියලා තියෙනවා එහෙනම් එවන්න යා. ඊට පස්සේ ඔන්න දැන් මුව පැටිය එනවා. ඉතින් අර මහා මුවායි ඉතින් ওই ගොදුරු කාලා විවේකයෙන් ඉන්න වෙලාවට එයාට මුව මායම් උගන්වනවා. මුව මායම් කියන්නේ සතුරන්ගෙන් බේරෙන උපක්‍රම. ඊට පස්සේ හොඳට ඉගෙන ගත්තා. දැන් ඔහොම කාලයක් ගියට පස්සේ මුව රංචුව මේ මුව පැටව ටික ඈත සෙල්ලම් කර කර යනකොට ඔන්න මේ මුව පැටියා මේ මද්දකට හිරවනවා. අනිත් මුව කෑ ගහගෙන දිව්වා. ඒකට අර මුව අම්මට ආරංචි වුණා තමන්ගේ පුතා පැටලුණා කියලා. එක පිම්මට මුව රජු ළඟ දුවගෙන ආවා. මේ අනේ පුතාට මුව මායම් කියලා දීලා නේද තියෙන්නේ. ඊට පස්සේ මුව රජුරෝ කියනවා කිසි දෙයකට බය වෙන්න එපා. තව ටික වෙලාවකින් මේ hina වීගෙන උඩ පැනගෙන එන මුව දිහා බලපංකෝ කියලා කියනවා. එච්චර විශ්වාසයි. කියන්නේ එච්චර හොඳට කීකරුව ඉගෙනගෙන තියෙනවා. ඉතින් එයා මොකද්ද කළේ? අර මද්දට අහුවෙච්ච මුවා එහෙම ජරා කරගත්තා. මුත්‍රා කරගත්තා. කටෙන් කෙල එළියට එන්න ඇරියා. හොටු එන්න ඇරියා. බඩ හුලං වලින් පොම්බ ගත්තා. ඊට පස්සේ පණ නැහැ වගේ වැටිලා හිටියා. ඊළඟට ඉන්න තැන් පහුරු ගෑවා. ගොඩක් දඟලුවා වගේ. පහුරු ගහලා ජරා කරගෙන මුත්‍රා කරගෙන ඒක අමන්දාගෙන කටෙන් පේන දාගෙන සෙම දාගෙන ඇස් දෙක උඩට ගිහිල්ලා දිව එළියට පැනලා දිව භාගයක් හැපිලා වගේ බඩේ හුලම් පුරවගෙන හිටියා. දැන් වැද්දා ආවා. දැන් අර ජරාව ඇමෙන්දිලා හෙල්ලෙන්නේ නැතුව ඉන්නකොට මැස්සෝ එයාගේ ඇඟේ වහනවා. මැස්සෝ හැම තැනම. ඊට පස්සේ අර මුව වැද්ද ආවා. මුව වැද්ද ඇවිල්ලා මේ බැලුවා අනේ මුවෙක් මැරිලා. බඩට තට්ටු කළා බොබ් බොබ් ගාලා හඬෙනවා. මේක මහන්ත ගහපු ගොම්ම මේ අහුවෙලා තියෙන නරක් වෙන්න ඇවිල්ලාත් දන්නෙත් නැහැ කියලා මදු ටික කැපුවා. මදු කපලා ලිහලා මෙයාව කපන්ඩ මේ පොරව හරි කැත්ත හරි ගන්න අනිත් පැත්ත හැරෙන අතරේ මුවා පැන්නා. ඉතින් ඊට පස්සේ බේරිලා ආවා.
බුදුරජාණන් වහන්සේ වදාලා කියන දේ හරියට කරලා තමන්ගේ ශිල්පයෙන් පණ බේරාගෙන ආපු කීකරු මුවෙක් හිටියානම් එයා තමයි කොහොමද රාහුල කියලා මේ ඉපදිලා ඉන්නේ බුද්ධ ශාසනය. කීකරුව කියවෝ. ඒ නිසා හික්මෙනවා කියලා කියවෝ. ඉතින් ওই කතාවෙන් අපිට ගන්න තියෙන දේ තමයි පණ මුවෙක් වුණත් පණ බේර ගන්නවා. කුරුල්ලෙක් වුණත් පණ බේර ගන්නවා. දැන් අපේ ජීවිතවලද දුක්ඛිත ස්වභාවය තියෙන්නේ සත්තුන්ගේ ජීවිතවලද සත්තුන්ගේ ඒ සතත් ජීවිතේ බේර ගන්නවා. කුෂ්ඨ හැදිච්ච බල්ලත් ජීවිතේ බේර ගන්නවා. ඒ නිසා මේ ප්‍රශ්න වලට විසඳුමක් මැරෙන එක නෙමෙයි. මැරුණට පස්සේ තියෙන එක තමයි කොතන යයිද? මැරෙන්නේ කොච්චර හිතේ පීඩනයකින්ද? සියදි විනාසා ගන්න. ස්වභාවික මැරෙන එක ගැන නෙමෙයි මම මේ කියන්නේ. සියදි විනාසා ගැනීම. එතකොට සියදි විනාසා ගන්න කෙනා මේ මෛත්‍රී භාවනාවේ බුද්ධානුස්සති භාවනාවෙන් හිත සමාධිමත් කරගෙනද සියදි විනාසා ගන්න. කොච්චර හිතේ වෛරයක්ද? සමාජයට වෛරයක්ද? දෙමව්පියන්ට වෛරයක්ද? තමන්ගේ ඇසුරේ හිටපු අයට වෛරයක්ද? තමන්ට අසාධාරණයක් වුණා කියන වෛරයක්ද? තමන්ගේ ජීවිතය ගැන කොච්චර පිළිකුල් බවක්ද? එහෙවත් එක මැරෙනුට ඔයාලා හිතන්නේ දිව්‍ය ලෝකයයි කියලා. එහෙම මැරුණට දිව්‍ය ලෝක යනවා නම් පින් කරන්න ඕනේ නෑනේ. එහෙම මැරුණට පස්සේ මිනිස්සෙක් හරි වෙනවා නම් පින් කරන්න ඕනේ නෑනේ. එච්චර වෛරයකින් එච්චර පීඩනයකින් මැරිලත් හොඳ තැනකට යනවා නම් හොඳ තැනකට යන්නේ. හොඳ තැනකට යන්නේ. ඉතින් මැරිලා ඉපදෙන තැන් ඔය එක ගෙදරක ප්‍රේතාත්මයක්, ඒ කියන්නේ එක ළමයෙකුට ලියුකේමියාව හැදිලා. ඒ ළමයා ඒක දරා ගන්න බැරුව හොරෙන් සියදි විනාසාගෙන ප්‍රේතාත්මයක් කියලා ඉපදිලා ආරූඪ වෙලා කෑ ගහනවා. එයාට මනුස්ස ලෝකේ තිබ්බ වේදනාවට වඩා 100,000 ගුණයක් වේදනාව වැඩි කියනවා ප්‍රේතාත්මයේ හැදිච්ච ලෙඩවල. සමහර අංශභාග රෝගීන් මැරිලා ගිහිල්ලා ඒ විදිහටම ප්‍රේතාත්මයේ ඉපදිනවා. ඒකෙත් අංශභාගය. එතකොට මෙහෙනම් බෙහෙත් හරි කරනවා. කවනවා පොවනවා හරි. අර ලෝකේ කවුද කරන්නේ? ඥාතියෙක් ඉන්නවද? හිතවතෙක් ඉන්නවද? කවන්න පොවන්න. ඕපපාතික උප්පත්තිනේ. ඒ කියන්නේ කබලෙන් ලිපට වැටෙනවා වගේ එකක්. කබලෙන් ලිපට නෙවෙයි කබලෙන් ලෝදියට වැටෙනවා වගේ එකක්. මේ ප්‍රශ්න දරා ගන්න බැරුව සියදිවි නසා ගන්න එක. මිනිස්යන්ට කරදර එනවා. නමුත් ජීවිතේ රැක ගන්න ඕන. විසඳුමක් හොයමු. දැන් අපි ඉදිරියට කතා කරගෙනවානේ. ඒකට අපි බලමු මේ දැන් උපාය කුසල දහම් දේශනා මාලාවේ දැන් පැය භාගෙනේ තියෙන්නේ පොඩ ඉන්න ගමන් යන ගමන් වාහනේ හරි දාගෙන පොඩ්ඩක් අහලා පොඩ්ඩක් උත්තරයක් හොයමු අපි. මැරෙන්නේ නැතුව. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළ ඔය බුද්ධ කාලේ හිටියා ස්වාමීන් වහන්සේ නමක් මේ දානමානෙම හරියට කල්පනා කළා තමයි සීතල කෑම වැඩිපුර වළඳන්නේ. පරිස්සම් වෙනවා හරියට. බුදුරජාණන් වහන්සේට සංඝයා කිව්වා මේ භික්ෂුව හරියට පරිස්සම් වෙනවා. බුදුරජාණන් වහන්සේ වදාලා පණ කියන එක රැක ගන්න ඕන එකක්. පරිස්සම කියන එක තියෙන්න ඕන එකක්. ওই භික්ෂුව කලින් ජීවිතයක ඉපදිලා හිටියා කුකුලෙක් වෙලා. ওই කුකුල හරි පරිස්සම්. ඒ කුකුළු අල්ලන වැද්දන්ට අල්ලන්නම බෑ මේ කුකුලා. එච්චර ජීවිතේ පරිස්සම් කර ගන්නවා කල්පනාවෙන් ඉන්නේ. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා කුකුල් වැද්දා උපක්‍රමයක් කල්පනා කළා. එයා මොකද කළේ? ওই කුකුලා සැරිසරන තැන් ටික බලලා මේ මුළු ඇඟම ගස් කොළන් වලින් වහගත්තා. කියන අතු වලින් වහගෙන ගහක් වගේ. දැන් ඉන්නවර කුකුලා ළඟට එනකම්. ඊට පස්සේ දැන් කුකුලා පරිස්සමෙන් එනකොට වෙනද දැකලා නැති ගහක්. බිම ඉඳලා මාතු මේකේ. කුකුලා බොහොම කල්පනාවෙන් කල්පනා කළා. ඒ ගහ ඩිංග ළඟට එනවා. දොර කුකුලා කල්පනා කළා මේ ඇවිදින ගස් දැකලා නෑනේ මම. මේ ගහ ඇවිදිනවනේ. කියලා පිටිපස්සෙන් පිටිපස්සට ගියා. ගහත් වේගෙන් එනවා. ඊට පස්සේ කුකුලා ගහක් උඩට නැගලා කියනවා ගස් නම් දැකලා තියෙනවා ඇවිදින ගස් නම් දැකලා නෑ. ඇවිදින ගස් තියෙන කැලේක ඉන්න එක එච්චර හොඳ නෑ. මං යනවා වෙන කැලේකට කියලා. අහසෙන් පියාඹලා වෙන කැලේකට ගියා. ස්වභාවිකව මැරුණා උවදුරකින් මැරුන්නේ.
බුදුරජාණන් වහන්සේ වදාළ කුකුලත් පණ බේරගත්තා කියලා. ඒ නිසා මේ මැරෙනවා කියලා කියන එක විසඳුමක් නෙවෙයි. ඒ කියන්නේ මැරෙනාට පස්සේ ඔක්කොම ප්‍රශ්න ටික ඉවරයි නම් ප්‍රශ්නයක් නැහැ. නිරය, තිරිසන් ලෝක, പ്രേත ලෝක. පින්වතුනි මම දැක්කා. මම ඇහැට දැකලා තියෙනවා. දැන් ඔයාලත් දැකලා ඇති කාවයියෝ. වැව්වල ඉඳලා අනිත් වැවට මේ ගොඩබිමින් බඩ ගගා යන මාළුවෝ. දැන් ඔයාලා දැකලා ඇතිනේ. තව ඔයාලා දැකලා ඇති දැන් ලංකාවේ අය නම් වැව්වල මේ පුපුරපු වැවේ වතුර නැතුව පුපුරපු මැටි අස්සේ ඉන්නවා මාළු. ඊළඟ මම ළඟදීන් දැක්කා කාන්තාරේ මේ විශාල මාළුවා කාන්තාරේ වැලි උඩ යනවා. ඒකට මේ මාළුවාගේ ඇඟේ සෙවලක් වගේ හදා ගන්නවා කියනවා එයා. ඒකට අවුවට ඔරොත්තු දෙනවා කියනවා. ඉතින් මෙහෙම වැලි උඩේ කාන්තාරේ යනවා කියන වතුරක් හොයාගෙන කිලෝමීටර් ගණන්. ඊළඟට සමහර මාළු සත්තු ඉන්නවා පායන කාලෙට කට ඇරගෙන තන්නිකරම මැරිච්ච කරවලයක්. කරවලේ තියෙන වේලිච්ච කරවලයක්. ඒ වගේ මාළුවා. වැස්සාව ගමන් පනේනවා. මට ඒකට නම් හිතුනේ ඒ තමයි අර තිරිසන් പ്രേත. ওই විමාන പ്രേතවල තියෙන දහවල් කාලේ දුක් විඳිනවා. රාත්‍රී කාලේ සැප විඳිනවා. ඔහොම විමාන പ്രേත කතා තියෙනවා. ඒ වගේ පායන කාලෙට ගල් ගහනවා. වැස්ස කාලෙට පීනනවා. කොහොමද කර්ම විපාක? පායන කාලෙට ගල් ගහනවා. වැස්ස කාලෙට පීනනවා. මාස 6ක් වැස්සේ නැත්තම් මාස 6ේම මාළුවක් ගල් ගහිලා පරානේ දින වැංගේ. කුණ්ඩල්ලන්ගෙත් ඔක තියෙනවා. සංසාරේ. කොහොමද මැරිලා ඔය වගේ තැනක ඉපදුනොත් එහෙම? ඉනිසා මේ මැරිලා ඉපදෙන්නේ නැත්තම් මැරුණට කමන්නේ. මැරිලා ඉපදෙනවා. කොතන ඉපදෙයිද වෛරයෙන් තරහෙන් පීඩණයෙන් මැරිලා ගිහිල්ලා. ඒ නිසා ජීවිතේ බේර ගන්න කියලා කිව්වා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා පින්වත් මහණෙනි. මම ඉස්සර මුවෙක් වෙලා ඉන්න කාලේ. ඒත් මුව වැද්දාට මුව අල්ලා ගන්න බෑ. ඊට පස්සේ මුවා හැම වෙලාවෙම ඔය ගහක් ගෙඩි జాතියක් තියෙනවා. ඔය ගෙඩි කන්න ගහ ළඟට එනවා. හොඳට කල් වේලා ඇතුව බල්ලා තමයි එන්නේ. ඊට පස්සේ මුව වැද්දා කොහොම හරි මේ අල්ලා ගන්න ගහේ නැංග. ගහේ ඉඳලා උලින් අනින්නම් කියලා ගහ යට ආවට පස්සේ. නමුත් මුවා පරිස්සමෙන් ඉව අල්ලා එන්නේ. ඉව අල්ලා එනකොට මෙයාට දැනුණා මිනිස් ගඳක් වගේ එකක්. පොඩ්ඩක් පරිස්සම් වුණා. එන්නේ නැතුව ඉන්නවා මුවා ඈතට වෙලා. ඒතර මුවා ගෙන්න ගන්න මුවා වැද්දාට හදිස්සියට අර ගහින් ගෙඩි කල්ලා අර මුවාගේ පැත්තට දැම්මා උඩින්. මුවා කල්පනා කළා යකෝ මේ ගස්වල ගිඩි වැටෙන්න ඕනේ පහලටනේ. මේක මේ හරහට එන්නේ. ඊට පස්සේ මුවා ඈත ඉඳලම කිව්වා මේ ගහ නම් මේ අමුතු ගහක් පල්ලහැට ගෙඩි වැටෙන්න ඕනේ ඒවා හරහට එනවා. මේ ගහෙන් නම් මට හොඳක් වෙන්නේ නැති වෙයි කියලා. එහෙම කියනකොට මුවැද්දා අරකින් මේ එළියට මේ ඔළුව දාලා දැනගත්ත මේක දැනගත්ත කියලා ඇන්න උලින් වේගෙන් එව්වා. මුවා වේගෙන් පැන්න උල වැදුන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ වදාලා මුවා ජීවිතේ බේරගත්තා. ඒ නිසා ජීවිතේ බේර ගන්න ඕනේ. දැන් මේ කරදර කියනවා මිනිසුන් දෙනවා. දැන් අනේ පිටු සිටුමා කියන්නේ මහා මුදලාලි කෙනෙක් කියන්නේ ව්‍යාපාර කරපු කෙනෙක්. කොච්චර ධනයක්ද ඉතින් අක්කර කීයක කහවණු ඇතුරුවාද? කෝටි කීයක්ද කහවණු? කහවණු 54 කෝටියක්. රත්තරන් කාසි 54 කෝටියක්. ඇතුරුවා සහ විහාර කෙරෙව්වා. ඊට පස්සේ ඉතින් එහෙම කරපු කෙනාට අවසානයේ ලුණුයි බතුයි කන දැනට වැටුණා. හේතුව තමයි ණය ගත්ත අය ණය දුන්නේ නැහැ. එතුමාට අසාධාරණකම් වෙලා නැද්ද? කරදර වෙලා නැද්ද? ඊට පස්සේ මොකද උනේ? අචිරවතී නදී අයිනේ ගබඩාවක් තිබ්බා. දැනුත් මේ අනේපිඩු සිටුතුමාගේ දොරටුවක් තියෙනවා අචිරවතී නදිය ළඟ. අඟුලිමාල සෑයට හැපැත්තෙන් දඹදිව මම මේ කියන්නේ. ওই අචිරවතී නදිය අයිනේ නිදන් කරලා තිබ්බ කහවණු ටිකක් විශාල ගම් වතුරක් ඇවිල්ලා අර නිදානේ කඩාගෙන ගඟේ ගහගෙන ගියා.
එතකොට මේ අනේපිඩු සිටුතුමාගේ ධනෙ නැසුණා. අසරණ බවට පත් වුණා. ඒ කියන්නේ ධනෙ ඒත් දානමාන ටික දෙනවා. ඒතර කොහොම හරි මේක ASCII බුදුරජාන් වහන්සේට තරහා එක්තරා විමාන දේවතාවියා අනේපිඩු සිටුතුමාට ඇවිල්ලා කිව්වා ඔය ඔක්කොම කරදර වුණේ ඔයා බුද්ධ ශාසනයට පැහැදිච්ච නිසා කියලා. ඵලයන් යන්න දාසි වසලිය ශාස්ත්‍රුන් වහන්සේ ගැන තියෙන ශ්‍රද්ධාව මේ දෙවියන් මරුන් බඹ සහිත කාටවත් මගේ හිතේ තියෙන එක වෙනස් කරන්න පුළුවන්. උඹට මේ අනේපිඩු සිටුතුමාගේ භූමියක උඹට විමාන නැහැ ඵලයන් යන්න. දාසිය කියලා පන්න ගත්තා. ඉතින් ඒකෙම ප්‍රයෝජනය ගන්න හැටි. ඔය මටත් මේ ආරංචි වුණා මිනිසුන්ට ඔය කරදර එනකොට ඔය මේ සමහර මේ ආරූඪ වලින් කියනවා ඔයාලා පින් කරන නිසා ඔයාලට කරදර. ඔයාලා බණ අහන නිසා ඔයාලට කරදර. ඔයා නතර කරන්න කියලා. සමහරවිට කරදර කරන අමනුෂ්‍යයාම ආරූඪ වෙලා කියන්නේ මොකද එයාට යැපෙන්න බෑ අරයා නිතර පන්සල් යද්දී නිතර චෛත්‍ය වඳිද්දී නිතර පින් කරද්දී නිතර දාන දෙද්දී ඒ අමනුෂ්‍යයාට මේ මිනිසුත් එක්ක ඉන්න බෑ. එයාම අර ආරූඪ වෙලා කියනවා උඹලට ওই කරදර ඔක්කොම ටික මේ පින් කරන නිසා. ඉතින් ගැටේට අහු වෙනවා මෝඩ මිනිස්සු. ඉතින් ඒකට මොකද කරන්නේ? ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කළා පින් කරපල්ලා කුසල් කරපල්ලා තුනුරුවන්ට ගරු කරපල්ලා කියලා. ඒ වචනේ අහන්නේ අර ආරූඪයෙන් කිව්වොත් එම් උඹලට ওই කරදර වෙන්නේ පින් කරන නිසා කියලා ඒක අහනවා. ඉතින් බුදුරජාණන් වහන්සේට වැඩිය මෙයා ශ්‍රේෂ්ඨයි කියලා හිතන මිනිස්සයාට ඉතින් එතනින් එහාට මේ මිනිස්සයා ගැන මොනවද කතා කරන්නේ? ඒ නිසා අපි ඒව ගැන පස්සේ කතා කරමු. අනේපිඩු සිටුතුමාට කරදර ආවා. මිනිසුන්ට කරදර ආවා. බනහපු අයට කරදර ආවා. ඒ නිසා කරදර මැඩගෙන ජීවත් වෙන ක්‍රමයක් හදාගන්න. ඉතින් ඒකට එයා කොහොම හරි ජීවිතේ ගැට ගහ ගන්න ක්‍රමයක් මෙලෝ පරලෝ විශ්වාස කරලා සංසාරේ විශ්වාස කරලා දැන් නම් හිස ඇරුණාතේ මේ ලංකාවේ ගියත් චෛත්‍ය බෝධියක් වඳින්න තියෙනවා. ආරාමයක හරි නැවතිලා ඔය මේ දානේ වළඳලා ඉතුරු දෙයක් හරි ඊළඟට කන්න හරි පුළුවන්. අපේ මිනිස්සු මේ රටේ අතපානුවට නොදී යන මිනිස්සු නෑ. කොහොම හරි කීයක් හරි දෙනවා. ඒ නිසා අඩුමතරමේ මම හිඟා කාලා හරි ජීවත් වෙනවා කියන තැනට මට මහත්තයෙක් කිව්වා. එයාලා 3 දිනක් එකතු වෙලා හවුල් ව්‍යාපාරයක් ආරම්භ කළා. ඒ ව්‍යාපාරේ සම්පූර්ණයෙන් කඩා වැටුණ දැන අනිත් දිනකට දරා ගන්න බැරුව වෙඩි තියාගෙන මැරුණා කිව්වා. මං හිතන්නේ ඔය 80 ගණන් වල වගේ. ඉතින් මෙයා කොහොම හරි ජීවිතේ ගැට ගහගත්තකෝ දැන් මෙයා ව්‍යාපාරිකේ. සමහර වෙලාවට අපේ ජීවිතේ එක අපි කර්මයේ විසින් යම් පරීක්ෂා වලට ලක් කරනවා. බිඳුවටම නැති කළා ඊට පස්සේ ආයෙ උඩට ගන්න තැන් තියෙනවා. අපේ ජීවිතේ හරියට හදවත ගැස්සෙනවා වගේ මෙහෙම උඩ පහළ යන එක. ඒ නිසා ඉවසගෙන හිටියොත් කොහොම හරි ඉවසගෙන හිටියොත් අපිටත් hina වෙන්න පුළුවන් දවසක් එයි. ඔය මූණ බෙරි කරගෙන අහස පොළොව ගැටලන්න ඔය කල්පනා කරත් ඉන්නවනේ. ඒ වගේ hina වෙලා ඉන්න පුළුවන් දවසකුත් ඉවසලා ඉමු. කාලෙට ඉඩ දෙමු. ඉතින් ඒ අතරතුර විකල්පයක් විදිහට චෛත්‍ය වැඳ. ඒ කියන්නේ අපි කියන්නේ චෛත්‍ය 100ක් වඳින්න. වැඳලා තුනුරුවන්ගෙන් පිහිට ඉල්ලන්න. බෝධි 100ක්වත් වඳින්න. තුනුරුවන්ගේ පිහිට ඉල්ලන්න. අර අසරණ වෙලා මැරෙන්න හිතෙනකොට වගේ එක තැනකට වෙලා ඉන්න එපා. මැරෙන්න හිතෙනවා. ඒකට ඒ සිතවිල්ලේම ගෙදෙට්ට වෙලා කාමරේ දොර වහගෙන එහෙම ඉන්න එපා. ඒ වෙලාවට ඒ හිතවිල්ල වෙනස් වෙන්න ඇවිදින්න ඕන තැන් වල. ඒක කමන්නේ. ඒක විකල්පයක්. ඔය එඩ්ගා කේසි කියලා මේ මිනිස්සයා එයා මෝහන නිද්‍රාවකට කියන්නේ මෙහෙම එකපාර මෝහණයකට ලක් වෙනවා. ලක් වෙලා අර ඉස්සරහ ඉන්න කෙනාගේ සංසාරයට යන්න පුළුවන් යාට. 아무තු මිනිසෙක් පහළ වුණා යුරෝපයේ එඩ්ගා කේසි. එතකොට එඩ්ගා කේසි ගාවට ගියා එක කාන්තාවක්. ඒ කාන්තාව සමාජයෙන් හැම වෙලාවෙම ප්‍රතික්ෂේප වෙනවා. රැස්වීමකට ගියත් අයිනක තමයි එයාත් එක්ක යාළුවෝ කවුරුත් නෑ. අවසාන පුටුවේ තමයි ඉඳ ගන්න වෙන්නේ. වැඩ කරන තැනත් එයා අයින් වෙන පන්ති කාමරෙත් අයින් වෙනවා. මුළු ජීවිතේම අනිත් අයගෙන් ප්‍රතික්ෂේප වෙලා ආදරණීය වචනයක්වත් නැති අසරණ කාන්තාවක් ආවා. ඊට පස්සේ
කිව්වා මට මොකද්ද මේ වුනේ? ඉතින් එඩ්ගා කේසි මොහොන නිද්‍රාවෙන් එයාගේ ජීවිතයට යනවා. කියන ඔයාට ඔයාව හම්බ වුණා. ඔයා කලින් ජීවිතයක ඔයාගේ මහත්තයයි දරුවෝ එක්ක ජීවත් වුණා. සමාජයෙන් ගොඩාක් ප්‍රශ්න ඇවිල්ලා ඔයාලගේ පවුල හරියට මිරිකුණා ප්‍රශ්න වලින් පීඩණයටපත් වුණා. ඊට පස්සේ ඔයාලට ඔයාලා කතා කරගෙන ඉන්න එක තමයි ඔයාලගේ ජීවිතේට තිබ්බ එකම පිහිට. ඒ අතරින් ඔයාට මේවා විඳ ගන්න බැරි තැන ඔයා සියදී විනාසා ගත්තා. එතකොට මහත්යගේ තනියට කෙනෙක් ඉන්න ඕන වෙලාවේ, දරුවන්ගේ තනියට කෙනෙක් ඉන්න ඕන වෙලාවේ ඔයා ඒ අයට තනිකම දුන්නා. ඒ අයත් එක්ක හිටියේ නෑ ඔයා. එතනින් පස්සේ ඔයා ඉපදුන ජීවිතවල භූත ලෝකවල ඉපදිලා තනියෙන් කොහේ හරි, තිරිසන් ලෝකවල ඉපදුනා තනියෙන් කොහේ හරි, ඔයා දැන් මනුස්ස ලෝකෙ ඉපදුනා තනියෙන් ජීවත් වෙනවා. ඔයාට අනිත් අයගේ පිහිටක් ලැබෙන්නේ. ඔයා දුන්නේ මිනිසුන්ට තනිකම නම් ඒ තනිකම ඔයාට ලැබෙයි. දැන් බලන්න දැන් ඔය පොඩි උන් සියදී විනාසා ගන්නවා. ඔය එක එක පොඩි කෙල්ලන්ගේ ප්‍රශ්න, අර ප්‍රශ්න, මේ ප්‍රශ්න, අනේ මොන හරි ප්‍රශ්න වලට මැරෙනවා, බෙල්ල වෙලා ගන්නවා, මැරෙනවා. එතකොට අර අම්මලාට දරුවෙක් විදියට දෙන්න ඕන සැනසෙල්ල තියෙද්දි අම්මලාටනේ ගින්දර දුන්නේ. තාත්තට ගින්දරක් දුන්නා දරුවෙක් මැරිලා. නහගත්තනේ, ස්වභාවික මරණ නෙමෙයි. බිරිඳට ගින්දර දුන්නා, දරුවන්ට ගින්දර දුන්නා, සහෝදරයන්ට ගින්දර දුන්නා, ආදරය කරන අයට ගින්දර දුන්නා. පාඩමක් උගන්වන්න මැරෙන්නේ. පාඩම තමයි අනිත් අයට ගින්දර දීම, දුක දීම, දෙන දේ ලැබෙනවා. උපනෝපන් ජීවිතේ පිච්චි එන්න වෙයි. ඊට වැඩි හොඳ නැද්ද තනියෙන් මේ ජීවිතේ ගින්දර දරා ගන්න එක? සතුටෙන් හිටපු කාලයත් අනිත්‍ය වෙලා ගියා. හොඳට හිටපු කාලයත් අනිත්‍ය වෙලා ගියා. අතේ මිටේ සල්ලි ගැවසිච්ච කාලෙත් අනිත්‍ය වෙලා ගියා. ඒක විතරද අනිත්‍ය වෙන්නේ? මේ අසරණකම අනිත්‍ය වෙන්නේ නැද්ද? මේකත් අනිත්‍ය වෙලා යයි. කාලෙට ඉඩ දෙමු. ඉන්නම බැරි නම් මේ ලංකාවේ 16 ස්ථාන තියෙනවා. 8 ස්ථාන තියෙනවා. දෙතිස් පළ බෝධි තියෙනවා. ඒවවත් වැඳ යන්න ඕනේ. බස් වල නැග මැරෙන්නේ නැතුව විකල්ප හොයා ගන්න. සමහර මිනිස්සු මැරෙන්න හිතුනට පස්සේ එක දිගට බණ අහන්න ගන්න. විකල්පයක්. ඒ මනුස්ස ජීවිතය දුර්ලභංච මනුස්සත්තං කියලා වදාලා. මනුස්ස ජීවිතය දුර්ලභයි. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා කිච්චෝ මච්ඡාන ජීවිතං. මේ මනුස්සයෙක් වෙලා ඉපදුනාට පස්සේ සැනසෙල්ලි ජීවත් වෙනවා කියන එක හරි අමාරු දෙයක්. කාටත් මැරෙන්න හිතෙනවා. මැරෙන්න හිතෙන එක නෙමෙයි ප්‍රශ්නේ. මැරෙන එකයි. ඔයා බලන්නකො දැන් ඔයාට මැරෙන්න හිතුණා නම් ජීවිතේට මැරෙන්න හිතිච්ච නැති 10 දිනකින් අබමිටක් හොයාගන්න පුළුවන්ද කියලා බලන්න. ඔයා හිතන්න ජීවිතේට එකම එක දවසක්වත් එකම සිතවිල්ලක්වත් හිතුන්නේ නැති. ඒ කියන්නේ මට මැරෙන්න ඕන. මීට වැඩි හොඳයි මැරෙනවා නම් කියලා හිතිච්ච නැති මිනිස්සු ඉන්නවද කියලා බලන්නකො. හිතිලා තියෙනවා මිනිස්සුන්ට. හිතක් කියන්නේ හිතෙනවනේ. හිතුන පළියට මැරෙන්න එපා. දැන් අපිට කොච්චර හිතෙනවද කියලානේ එක එක දේවල් හිතෙනවනේ. ඒ හිතුණා කියන එකෙන් ඒක ක්‍රියාවට නංවන එකයි ප්‍රශ්නේ. ඒ නිසා ජීවත් වෙන්න. රාජ්‍ය මාලක් නම් මැරෙන්න යනකොට බුදු කෙනෙක් හරි පිට වුණා. ඔයාලට ඉතින් අද කවුරු පිට වෙයිද කියලා දන්නේ නැහැ. ඔයාලට මේ ධර්මයේ තමයි පිට. මේ බණපදේ තමයි පිට. මැරෙන්න යන කෙනා ජීවත් කරන ශක්තිය මේ බණවල තියෙනවා. මැරෙන්න ගිය කී දෙනෙක් ජීවත් වෙලා තියෙනවද? මටම කී දෙනෙක් මුණ ගැහිලා තියෙනවද? සියදි විනාසා ගන්න ගිහලා බේරිච්චයි බණහලා. ජීවිතේ ගොඩාක් භයානක තීරණ ගන්න ගියයි බේරිච්චයි බණහලම. ඒ නිසා මේ ධර්මයෙන් ජීවිතේ සුවපත් කරගන්න. මට කියන්න ඕමනා වුණේ මැරෙනවා කියන එක ජීවිතේට විසඳුමක් නෙවෙයි. ජීවත් වීම
කරදරත් එක්ක ජීවිතයට විසඳුමක්. ජීවත් වීම විසඳුමක් කරගන්න. ඒක විසඳගන්න මේ උපාය කුසල දහම් මේ අඩහෝරාවේ මේ පැය භාගයක වගේ බණ ටිකක් නේ යන්නේ. එතකොට මේකේ උපදේශ විටින් විට එනවා. අහන්න Taman හිතට ගැළපෙන බෙහෙතක් එයි ඕකෙන්. බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන්න. විහෙර විහාර වඳින්න. කලබල වෙන්න එපා. මේ අවසාන මනුස්ස ජීවිතයේ මේ විදිහට මේ බුද්ධ ශාසනයක් එක්ක තියෙන ඉදිරියට ගොඩාක් භයානක ලෝකෙ ඉන්නේ. පිටරටවල මිනිස්සු හිස් හතින් මැරෙන්නේ. මේ මිනිස්සු කවදාවත් බුදු කෙනෙකුට අත් දෙක එකතු කරපු නැති මිනිස්සු කී කෝටියක් ඉන්නවා. ඉතිපිසෝ ගාතාව කියපු නැති මිනිස්සු කී කෝටියක් ඉන්නවා. සෑයකට බෝධියකට අත් දෙක එකතු කරපු නැති මිනිස්සු කී කෝටියක් ඉන්නවා. දාන් හැන්දක් බෙදපු නැති මිනිස්සු කී කෝටියක් ඉන්නවා. පසඟ පිහිටවල වැඳපු නැති මිනිස්සු කී කෝටියක් ඉන්නවා. සංසාරයක් ගැන අහපු නැති මිනිස්සු කී කෝටියක් ඉන්නවා. එහෙව් අතරේ ඔයාට සංසාරේ මොන හරි කර්මයක් වෙන්නේ නැති ඔය විපාක දෙනවා ඇත්තේ. ඉවසන්න ඕවා ගෙවිලා යනවා. දරා ගන්න ඕවා ගෙවිලා යනවා. අමාරුම තැන විසඳුමක් තමයි ටික ඇවිදින එක. විහෙර විහාර වඳින්න. බෝධීන් වහන්සේලා වඳින්න. ওই බස් එකේ නැගලා නැත්නම් වාහනයක් තියෙනවා නම් පරිස්සමින්. ඒ වගේ වෙලාවකට කල්යාණ මිත්‍රයන්ගෙන් උපදෙස් ගන්න එක, සාකච්ඡා කරන එක, අනිත්‍ය සිහි කරන එක, මේක වෙනස් වෙලා යයි කියලා සිහි කරන එක. ඊට පස්සේ හොඳටම අමාරු නම් හොඳට නිදා ගන්න පුළුවන් නම් ඔය පීඩනයේ වැඩි කෙනෙකුට නිදා ගන්න පුළුවන් නම් ඒකත් බෙහෙතක්. මොකද නිින්ද යන්නේ නැහැ ඊට පස්සේ. ඒ නිසා දොස්තර කෙනෙකුට හරි කියලා බෙහෙතක් ඉල්ලගෙන නිදා ගන්න එක්කෝ. පිහිටක් එයි. ඒ නිසා ජීවිතේ රැක ගන්න. ඉතින් මට වමනාවනේ බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මය බුදුරජාණන් සංඝයාට දේශනා කළ තියෙන සීදි විනාසා ගන්න එපා කියලා. සමහර ස්වාමීන් වහන්සේලා සීදි විනාසා ගන්න තියෙන මේ කාලේ බුදුරජාණන් වහන්සේකට ගැරෙව්වා. ජීවත් වෙන්න කියලා වදාළා. ඉතින් ඒ නිසා ජීවත් වීම උත්තරයක් කරගන්න, මැරෙන එක උත්තරයක් කරගන්න එපා. මැරෙන එක තමයි ප්‍රශ්නේ. ඉතින් අපිට කල්යාණ මිත්‍ර ඇසුරින් මේ ධර්මීය ආශ්චර්යයෙන් අපේ ජීවිතේට තුනුරුවන්ගේ ශක්තිය ලැබෙනවා. ඉතින් අද කවුරු හරි මේ ජීවිතේ එපා වෙච්ච කෙනෙක් මේ බණ අහනවා නම් අපි පවා මෙතෙක් ධර්ම දේශනා කරපු පින. අපි කවුරුත් රැස් කරගත්ත පින අනේ මේ මිනිසුන්ට අනුමෝදන් වෙලා ජීවිතේට ශක්තිය ලැබේවා. ජීවිතේ ප්‍රශ්න විසඳ ගන්න ලැබේවා. ජීවිතේට මුහුණ දෙන්න ලැබේවා. විසඳුමක් ලැබේවා. දුර්ලභ ලැබි මනුෂ්‍ය ජීවිතය ආරක්ෂා කරගන්න ලැබේවා කියලා සිත ප්‍රාර්ථනා කරනවා. ඔයාලට තුනුරුවන් සරණයි.